ටඩා! ඔන්න ඉතින් අද උදේම මේ ඇරේන්ජ් කරලා තියෙන බොක්ස් ටික පේනවද? ඉතින් මේ බොක්සස් වල තියෙන්නේ ඔයාලගේ ඔඩර්ස්ම තමයි. හැබැයි මේ තියෙන නම් පික්මී වලින් පික් අප් කරන ඕඩර් එකක්. ඉතින් ඔයාලා පේන ඇති සාමාන්‍ය ටිකක් ලොකු ඕඩර් එකක් නේ. අපි බලමු මේ ඕඩර් එකට යන්නේ මොනවද කියලා. ඔයාලා මම කිව්වා පොත් 10ක් ගන්නවා නම් එක පොට් එකක් ෆ්‍රී දෙන, 25ක් ගන්න ඕන පොට්ස් තුනම ෆ්‍රී දෙන ඔෆර් එකක් ගැන. ඉතින් ඒ ඔෆර් එකට තමයි මෙන්න මේ පොට්ස් ටික යන්නේ. ඉතින් මේකේ තියෙන්නේ මෙන්න මේ වගේ රුපියල් 50 60 ඔෆ් 50 60 කියන්නේ මේ තියෙන්නේ ඩෙන්ඩ්‍රෝබියම් ඔකිඩ් කොම්පෝට්. ඉතින් කොම්පෝට් වලින් පොට්ස් 50ක ඕඩර් එකක් තමයි මේ අපි යන්න සූදානම් කරලා තියෙන්නේ. ඉතින් ඒ මේක ගන්නේ මම මුලින් කිව්වා වගේ පික්මි එකක් හරහා. ඉතින් ඔයාලට ඉක්මනටම ඔයාලගේ ඕඩර් එක ඕනේ නම් මේ වගේ පොට් එක්කම ටිකක් ලොකු ඕඩර්ස් ගන්නවා නම් නැත්තම් මල් එක්ක ටිකක් ලොට් පැළ ප්‍රමාණය වැඩියෙන් ගන්නවා නම් ඇත්තටම පික්මි එකකින් ගන්න එක මං හිතන්නේ ඔයාලා රීසනබල්. මොකද පැය කීපයක් ඇතුළත ඔයාලට ඔයාගේ ඕඩර් එක ගෙදරටම ගෙන්න ගන්න පුළුවන්. ඉතින් ඔයාලට කොම්පෝට් කිව්වට පේනවා ඇති ගොඩක් ලොකු පැළ තියෙන කොම්පෝට්ස් තියෙනවා. මං ඔයාලට කලින් වීඩියෝ වල පෙන්නුවේ නැති වුණාට කොම්පෝට්ස් වල තියෙන එක එක සයිසස් පැළ. ඉතින් සාමාන්‍යයෙන් පැළ 50ක 60ක ප්‍රමාණයක් මෙන්න මේ කොම්පෝට්ස් වල තියෙනවා. ඉතින් මේකේ කොම්පෝට් 50ක් ඒසර් කැමති කලර්ස් වලින් තමයි ඔඩර් කරලා තියෙන්නේ. ඉතින් 10ට එකක් ෆ්‍රී. ඒ කියන්නේ පොට් 25 ගන්න නම් තුනක් ෆ්‍රී වගේම 50 ගන්නවා නම් පොට් සාමාන්‍යයෙන් දෙන්න ඕනේ 6යිනේ. හැබැයි මේ සර් ඔඩර්ට අපි පොට් 8ක්ම ෆ්‍රී දුන්නා. මොකද ඉතින් ලොකු ඔඩර් එකක් අපිට අපේ පරණ කස්ටමර් කෙනෙක්. ඒ නිසා ඒ සර්ට මේ වගේ පොට්ස් 8ක් ෆ්‍රී දීලා තියෙන මේ කොම්පෝට් ඔඩර් එකට. ඉතින් ඒ වගේම තමා අද සඳුදා ඉඳන් ඔයාලගේ ඔන්ලයින් ඔඩර්ස් උත් අපි ඉතින් කුරියර් කරන්න ගන්නවා. ඔයාලා ඔඩර් කරලා තියෙන පිළිවෙලින් තමා ඔයාලගේ ඔඩර් එක ඇරේන්ජ් කරලා මේ සතිය ඇතුළත අපි එවන්නේ. ඉතින් කෑෂ් ඩිපොසිට් කරලා ඔඩර්ස් ප්ලේස් කරපු ඔයාලා හැම දෙනාටම මෙන්න මේ වගේ ලස්සනම ඔඩර් එකක්. ඔන්න ඉතින් පෝස්ට් එක අප්ඩේට් කරපු ගමන් දුන්නේ ඒ සර්ට නම් thank කරනවා වගේම ඔයාලට තවම චාන්ස් එක තියෙනවා මෙන්න මේ කොම්පොට්ස් අපෙන් පර්චේස් කරන්න. ඉතින් ඔෆර්ස් එක ගන්නත් පුළුවන්, නැත්නම් ගෙදර ආසාවට හදන කෙනෙක්ට උනත් කොම්පොට් එකක් දෙකක් වුණත් ගන්න පුළුවන්. ඒකේ කිසිම ඉෂුව එකක් නෑ. හෝල්සේල් නැත්නම් ලොකු ඔඩර්ස් පොඩි ඔඩර්ස් කියලා නෑ. කැමති ප්‍රමාණයක් ඔයාගේ බජට් එක හැටියට ගෙදරටම ගෙන්න ගන්න පුළුවන්. මෙන්න මේ වගේ මේ තියෙන ඩෙන්ඩ්‍රෝබියම් ඔකිඩ් කොම්පොට් ටිෂු කල්චර් පැළ මේ වගේ ලස්සන මුල් තියෙන මං ඔයාලට කලින් වීඩියෝ එකේ පෙන්නුවා වගේ ඕනම මැටි පොට් එක පිටින්ම ලංකාවේ ඕනම තැනකට ගෙන්න ගන්න පුළුවන් වගේම මේ පැළ ටික පොට් එකෙන් ගලවලා පැළ බංච් එක විතරක් ඔයාලා ගෙදරටම ගෙන්න ගන්න උනත් පුළුවන්. ඉතින් Google location එක තියෙනවා. එන ඔයාලා නර්සරි විසිට් කරලා කොම්පොට්ස් ගන්න ඕන එන්න ඕනේ කුරුණෑගල පොතුහර බුලුගලට. හැබැයි ඉතින් මේකේ තියෙන ලිමිටඩ් ස්ටොක් එක, ලිමිටඩ් ස්ටොක් එක කියන්නේ පොට් 500ක් විතර තියෙනවා. හැබැයි ඉතින් මේ වගේ බල්ක් ඕඩර්ස් යද්දී සහ ඔන්ලයින් ඕඩර්ස් වලට පොට් රිසර්ව් කරාම ඉතිරි වෙන්නේ පොඩි ප්‍රමාණයක්. ඉතින් ඔයාලටත් රුපියල් 50ට 60ට වගේ පුංචිම පුංචි ගානකට කොම්පොට්ස් ඕනේ නම් අනිවාර්යයෙන්ම මෙන්න මේ නම්බර්ස් වල WhatsApp message.